සාමාන්‍ය ගැහැණියක් කිදුරියක් වන අවස්ථාව පොසොන් තොරණ රාජයා. පොසොන් එකට තිරගත කරනවා කියලා දාන්න ඕනේ මේක. ඔව්. පොසොන් එකට තිරගත වීමට නියමිත කිදුරු ජාතකය. ඒකේ. කිදුරු රූකත්තනය ඩිලාන් විමලරත්න. යේ. නිෂ්පාදිකාවේ නම මතක නෑ. දැන් මම යන විදිහ මතකද? නදිශානි. දැන් මං යනවා මේ සුදු. අතපත්. ඔන්න ජාතකයට පැමිණෙනවා කිදුරි. මාත් එහෙන් එන්නනේ එහා පැත්තෙන්. කිදුරු ජාතකේ නෙවෙයි, කිදුරු වන්නමේ. වන්නේ. ඔතනින් ආවත් අවුලක් නෑ නේ. එහෙම. ඔහොම තමයි ඉතින් කිදුරු ජාතකේ වෙන්නේ ඔන්න. ඔන්න ඔහොම තමයි.